දැන් මං ඔයාලට පෙන්නන්නේ වයිට් ගලක් සහ පදියමක්. මේ ඇවිල්ලා වයිට් සපා එකක්. මේ ඇවිල්ලා වයිට් සපා එක. ඊට පස්සේ මං පදියමක් පෙන්නන්නම් ටොපෑස් ගලක්. හොඳට බලන්න මේකේ මේ සිල්කි ගතිය හිටන් ලාවට තියෙනවා. මං පෙන්නන්නම්. මේ ඇවිල්ලා වයිට් සපා එකක්. එතකොට මේ ඇවිල්ලා පදියමක් ටොපෑස්. මේ තියෙන ටොපෑස් ගලක්. හොඳට බලන්න. මේකෙන් අර ගලෙන් මේක මේව කරාම මේක සීරෙනවා. අරක සීරෙන්නේ නෑ. මොකද වයිට් සපා එක සීරෙන්නේ නෑ. මේක සීරෙනවා. වයිට් සපා එකේ හාඩ්නස් එක වැඩි පදියමට වැඩිය.